सुबह दवसा केवा सीरोनाट अदमेन वीडियो की ओयाट कीलिए श्रीलंका तीन स्वाभाविक वरायकन त्रिकुणाम वरायगन थिंग अभी वेडी कथा ने मैं वीडियो गील बल त्रिकुणाम वरायगन नगिनेर पलाते अकनगरे वन त्रिकोणम मलि उत्तरवाक्षांश अटैतिस्तुनागिनेर देशांश असुएकाय दहत्तुनाय देखत अतर ईशान वेरले पीटी में वराय आयत्वाने लंकावे उनसुम कलापेटाय उपरी मुष्णत्य पैरनाइट अंशक अणु देख पमनगन ईशान दिव्य मौसम वर्षावे वेडिम वर्षा पतन लगन अतर वर्षा पतन मिलीमीटर एदेश हटत दत्र गन्नवा ईशान दिगह निरत दिग मौसम सुलमरी आरक्षावन आयुरी गिनिकोण दिशा वट यमु पुल स्वाभाविक मोदर की त्रिकोणमल वराय समित वराये मुये पल सतु पवन अतर गिनिकोण दिशा पवल तुड़ वयम दिशा गिट्रिकोट मिनवा तवद नव कीर्तवर नैवत्य हकी स्वाभाविक तटाकी समित त्रिकोणमल वराये प्रमुख बल स्वाभाविक वरायानपुरा प्रसिद्ध देशीय विदेशीय अतीत मूलाश्रट अणु त्रिकुण वराय गोकर्णतीत गोलागामक पट्टस अतिथि हमुना गोलस सांस्कृतिक पाली भाषा वल भाविता गवया गोनावनी शाकभाषक अन्गिन हिमटाई कन्नलेस एम भाषावनी हदुन्ना कनटाई एबेविन गवेकोके कने हेडे अति त्रिकुणमल वराय आश्रित प्रदेश गोकर्ण लेस हंदुन्ना तिबिनवा मे प्रदेश वेडिपुरम सरिसनन्ने गोनुय उंगे कन्वल हेडेट मुहुदुबोक्कहा वराय समकिरीमिन एम नम लबुनु बवत तवत अवस्थावक संधान वेनवा मे वराय आश्रित प्रदेश क्रिस्त वर्ष दोलस्वन सियवसेन पशु बलय तवरु करगन्ने यापने आर्य चक्रवर्ती रजपुरपुराय इट गोकर्ण नाम द्रविडकर्णीट लक्वी तिबिनो गोणन पद द्रविडेट हरमीदी गोण उभवत एम काले मेम प्रदेश उस्तान बल द्रविड सिद्धस्थान पीठातिव बैंतिरु यन नमीन पूजनीय सिद्धस्थान हेदुन्नु अतर मलयन नमीन द्रविड भाषा मेन हेदुन्नु ये कंदाय पद तुनम इकट इकतु वीमिन तिरुकोणामले नम दिम्य नम निर्माण उभव सी डब्ल्यू निकोलस सूर्य पवसन ऐ अर्थेवाने गोण प्रदेश पूजनीय कंदु गेटे यन्न मे पद अनुसारे इंग्लिश एन त्रिकोमले यन नम निर्माण वन्नट अति भव संधान विनवा पुराने श्रीलंका व फिर अप्रदिग विरदामे केंद्रस्थान क्लेश क्रियात्मक वीति विनवा गोकर्ण वराय मेहदी वेदगत कार्यभार प्रतिबिनवा कवर नौका राशियाला हकीम विशुद पानी जले लबागत हकीम नौका अलुकड़िया संधा अमद्रव्य पास स्वागत हकीम हाँ अभ्यंतर विरंदामंड सुदसु गंगा मोदर वल्वलिन युक्तवी मेहेतवीन गोकर्ण विदेशी विरंदुंगे आकर्षण तिबिनवा विशेष ग्रीसिय रोमय इंदियाव पर्सियाव एथियोपियाव चीने हा अराबी वेनी रटवल विनदुन मेहदी अश्वेन सुवंद विलमिन सेदरेदी हा भूतुरुनु विकुना मुतुमेनिक एद्दल एतुन्हा कस्बे लेली मिलट गत्बव संधाम विनवा इंद्रकीर्ति सिरवेर पेन्नवा दिन परदी गोकर्ण वराय किस्तपूर्व हयवन शतवर्षे सिटम नाविक गमन गमने वेदगत वरायालेस සලකුවද ඒ වාණිජ වරයක් ලෙස සංවර්ධනය වන්නේ පෙර අප්‍රදිතික මුහුදු විරඳාමට සම්බන්ධ වීමෙන් පසුවයි. එනම් කිස්තුපූර්ව 7 ශතවර්ෂයෙන් පසුවයි. කල බෙංගාල බොක්ක ආශ්‍රිතව සිදු වැදගත් විරඳාම් හේතුවෙන් ගෝකන්නට අන්තර්ජාතික වශයෙන් වැදගත් ස්ථානයක් හිමි වූ බව සඳහන් වෙනවා. මහවැලිගඟේ නුවරේ පිහිටා තිබුණු මෙම වරායි විදේශීය විරඳුම් පදිංචි සිටි බවත් ඔවුන් ඉන්දියානු නැවතටවා සමග නිරතුරුව ගනුදෙනු කළ බවත් සඳහන්. මෙහිදී ඓතිහාසික වැදගත්කම සලකන විට ඒ කිස්තුපූර්ව 6 වන සියවස දක්වා අතීතයට රැගෙන යනවා. එනම් බුදුන් වහන්සේගේ ප්‍රථම ලංකා ගමනේ සිදු වූ ඇත්තේ ගෝකන්නහරා බව
සත්තප්පකාසිනිය සඳහන් වෙනවා. විජේකේ අනුප්‍රාප්තික වශයෙන් පණ්ඩු වාසදේව කුමාරය ඇතුළු පිරිසද ලංකාවට ගොඩ බසින්නේ ගෝකන්න වරායයි. පණ්ඩු වාසදේව කුමාරයාගේ බිරිඳ බද්දකච්චායන කුමරිය ගොඩ බසින්නේද ගෝකන්නටයි. ඒ මහවංශයෙන්ද සඳහන් වෙනවා. රාජාවලියේ සඳහන් වන ආකාරයට අසේල රජු මරාදම මෙරට බලය ව්‍යාප්ත කරන එළාර රජුද ලංකාවට ගොඩ බසින්නේ මෙම වරායයි. චෝල අධිරාජ්‍ය විසූ ක්‍රිස්තු වර්ෂ 101 වසරේදී ගෝකන්න වරාය ප්‍රදාන කරගනිමින් ලංකාව ආක්‍රමණය කරනවා. ඔවුන් ගෝකන්න වරාය සිට පොළොන්නරුව දක්වා තම බලය ව්‍යාප්ත කර ලබනවා. ක්‍රිස්තු වර්ෂ 1070දී චෝලෙන් මෙරටින් පන්නා දමන විජේභාව රජු නැවතත් ත්‍රිකුණාමලය වරය ශ්‍රී ලංකා වෙළඳාම් සඳහා යොදා ගන්නවා. ක්‍රිස්තුවර්ෂ 1215දී නැවතත් කාලිංග මග විසින් ගෝකන්න ආක්‍රමණය කර එහි බලකොටුවක් පිහිට විය. පසුව පරක්කම්බාහු රජු විසින් ගෝකන්න මුදාගත් අතර එය වරින් වර සිංහල රජ පරපුරත් යාපනයේ ආර්ය චක්‍රවර්ති රජ පරපුරත් අතර අයිතිය දෝලනය වෙමින් පවතිනවා. ක්‍රිස්තුවර්ෂ 1520 සියවස්වලදී පෘතුගීසි හා ලන්දේසීන්ගේ ග්‍රහණයට ලක්වන ත්‍රිකුණාමලය වරාය ඉන්දියාවේ වෙරළ ආරක්ෂා කරගනිමින් සතුරු නැව්වලට පහර දීමට හැකිවීම නෞකා තද සුලා හුලිකුණාතු වලින් ආරක්ෂා කරගැනීමට හැකිවීම එකවර නැව් කිහිපයක් ලැබුණාමට හැකිවීම යන විමතාස සම්පූර්ණ කරගනිමින් ඉංග්‍රීසින් තමන් සතු ඇති හොඳම වරාය ලෙස ත්‍රිකුණාමලය තම ග්‍රහණයට ගන්නවා. තමන්ගේ වටිනාම යටත් විජිතය ශ්‍රී ලංකාව බවත් එය ප්‍රධානතම හේතුව පෙරදිග මුල් බ්‍රිතාන්‍යම නාවික බල ඇණිය නවතා තැබිය හැකි ත්‍රිකුණාමල වරාය ශ්‍රී ලංකාවට අයත් වීම බවත් එවකට බ්‍රිතාන්‍ය අක්‍රමාත්‍ය විලියම් පිටි ප්‍රකාශ කරනවා. දෙවන ලෝක යුද්ධ සමයේ පෘතුගීසීන් විසින් ත්‍රිකුණාමල වරාය උපරිම ප්‍රයෝජන ලබාගත් අතර මේ හේතුවෙන් එයට බෝම්බ පවා දැමීමට ජපාන ක්‍රියා කරනවා. 1948දී ඉංග්‍රීසින්ගෙන් නිදහස් වීමෙන් පසුව වර්තමානයේ දක්වා ලොව ඇති ප්‍රමුඛතම ස්වාභාවික වරායක් ලෙස ත්‍රිකුණාමල වරාය ආර්ථිකමය හා යුද්ධමය වශයෙන් ශ්‍රී ලංකාවට සුවිශේෂී මෙහෙවරක් ඉටු කරනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා යම් කිසි දැනුමක් ලබා ගත්තා නම් මගේ වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම නැවත මේ වගේ වීඩියෝ එකක් දාපුවහම මනින් බලා ගන්න මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වීඩියෝ එකක් දාපු සැනින් ඔබට ලබා ගැනීමට බෙල් අයිකන් එකක් ක්ලික් කරන්න.